අයිබන් ඉතින් අදත් ඔයාලා එකතු වෙලා සන්ඩේ ප්‍රෝ channel එකේ තවත් අලුත්ම ටියුටෝරියල් එකක්. ඉතින් අද තියෙනවා ෆොටෝ එඩිටින් ටියුටෝරියල්. අද කතා කරන්නේ කැමරා රෝ ෆිල්ටර් යූස් කරලා මෙන්න මේ වගේ ඉමේජ් එකක් ක්‍රියේට් කරගන්න ඉතින්. ඉතින් මේක විනාඩි 2කින් ඔයාලා ක්‍රියේට් කරගන්න පුළුවන්. ඉතින් යමු අද වීඩියෝ එකට. හරි ඉතින් ෆයිල් ඔප්ෂන් එකට යන්න ෆයිල් ඔප්ෂන්. දැන් ඔයාලා අලුතෙන් මේක ක්‍රියේට් කරන්න ඉතින් ෆයිල් ඔප්ෂන් එක ගිහලා ඕපන් බටන් එක ප්‍රෙස් කරන්න පුළුවන්. ඒ වගේම කන්ට්‍රෝල් ඕ ප්‍රෙස් කරන පුළුවන්. ඒ වගේම ඩබල් ටච් කරන්න පුළුවන්. මේක තමයි මම ඉස්සෙල්ලා එඩිට් එක කලින් ඉමේජ් එක මේ ආෆ්ටර් ඉමේජ් එක. හරි මම ඒක ඕපන් කරගන්න. හරි. හරි මම මේක කැන්සල් කරගන්න. ඊට පස්සේ ඕපන් බටන් එක ප්‍රෙස් කරලා මෙන්න මේ වගේ ඉමේජ් එක ඕපන් කරගන්න. So I'm filter වලට යනවා camera raw filter. ඒ control එකයි press කරන්න පුළුවන් මේ shortcut එක use කරන්න. හරි. ඒක press කරන්න. ඊට පස්සේ මෙන්න මේ වගේ tool open වෙනවා. So මම basic tab එකයි color mixing කියන tab එක අද කතා කරන්නේ. අනිත් දවස් preset ගැන කතා කරන්න. right click කරනවා ඊට පස්සේ auto exposure මේක පොඩ්ඩක් වැඩි කරන්න. Contrast, shadow, white, black. Yes, vibrations. Yes, make photo me hari wagi. Hari yes, wala and color mix කියන tab එකට. දැන් smooth bring ගතිය ගන්න ඕන මෙන්න මේක කරගෙන හරි. ඊට පස්සේ ඔච්චරයි හදන්න අවශ්‍ය අනිත් කරගෙන මම රෙඩ් කියන එක හරි. එචන හදන් තින් පස්සේ මෙතන ඕකේ බටන් එක ප්‍රෙස් කරන්න. අද වීඩියෝ එක මෙතන ඉවරයි කියලා නේද? අලුත් මලුත් වීඩියෝ එකකින් හම්බෙමු.